මේෂ ලග්නය. 2026 කියන්නේ ඔයාගේ අවුරුද්ද. සෙනසුරු ඔයාගේ ලග්නයට එනවා. ඒ කියන්නේ කැපවීම තියෙන තැන සාර්ථකත්වය අනිවාර්යයි. නිකන් ලැබෙන දේවල් නෑ. ඔයා කැප වෙන්න ඕන, මහන්සි වෙන්න ඕන. ඔව්. නමුත් ඒකට ඔයාගේ ලග්නයේ බලපෑම වගේම යුනිවර්ස් එකේ ශක්තියත් ඔයාට ලැබෙනවා. ඉතින් ඒකට ඔයාගේ කැපවීම ඔයාට එකතු කරන්න පුළුවන් නම් ඔයාට හොඳ ගමනක් යන්න පුළුවන්. සාර්ථකත්වය අනිවාර්යෙන් ළඟා කරගන්න පුළුවන්. ඔයාගේ මහන්සිය කැපවීම ඒකට එකතු කරගත්තට පස්සේ යුනිවර්ස් එක ඔයාට ඒක දෙගුණ කරලා ලබා දෙනවා. මේෂ ලග්න හිමි ඔයාට පුළුවන් ඔයාගේ ලීඩර්ෂිප් ස්කිල් එළියට දාන්න. ඔයාගේ බිස්නස් පටන් ගන්න බය වෙන්න එපා. අලුතින් බිස්නස් එකක් පටන් ගන්න. ඒකට කැප වෙලා අධිෂ්ඨානයෙන් වැඩ කරන්න. මම අභියෝග වලට වඩා ශක්තිමත්. ඒක ඔයාගේ මනසේ තියාගෙන වගේම හැම දවසකම උදෑසන ඔයාට පුළුවන් ඔයාගේ ජීවිතයට එකතු කරගන්න. ඉතින් 2026 අවුරුද්ද ඔයාට සුබම සුබ කරගන්න පුළුවන්.